දැන් මොකද කරන්නේ? දැන් move tool එක ගන්නවා හරිද? මෙන්න මේ දැන් move tool එක ගත්තොත් ඔයාලට බලන්න දැන් move tool එක මෙතන select කරන්න පුළුවන්. නැත්තම් M අකුර ගන්න. M අකුර ගහලා ඔයාලට දැන් මම කියවන ඊට කෝඩ් මේ command bar එකෙන් ඔක්කොම වැඩ ටික කරන්න පුළුවන් කියන්නේ. ඒතකොට command bar එකේ වදින එක උඩ පෙන්නනවා අපේ dynamic input on වෙලා තියෙද්දි M ගැහුවා enter කරා. හරිද? ඔන්න move tool එකට අපි ගියා. හරිද? එතකොට ඔයා මුලින්ම අහනවා move කියන tool එක highlight කරලා select objects. හරිද? අතනත් පෙන්නනවා යට command bar එකේ පෙන්නනවා පේනේදී. select objects මොන object එකද ඔයාලට move කරන්න ඕනේ කියනවා. හරිද? එතකොට move එකේ මට sorry වැරදුනා මේ ඔක්කොටම ගන්න නෙමෙයි ඕනේ මේක වෙන කොටුවකට අරන් යන්න. හරිද? move එකේ copy එක දෙන්නේ නැහැ. හරි? ඊට පස්සේ copy කරන්න පුළුවන් මේකෙන්. මම මේ object එක select කරනවා. select කරලා ඉවරුණා නම් දැන් තාම වැඩිලා තියෙන වලට select object කියලාම තමයි. select කරලා ඉවරුණොත් ඒ කියන්නේ මේ object එක විතරයි නම් ඕනේ select කරලා ඉවරලා ඔයා end එක ගහන්න. හරිද? ඊට පස්සේ අහනවා specify base point or displacement. අර O එකේ කතාව මම කිව්වේ. O යට බලන්න සමාන වාරයේ හරිද? මෙතන. specify base point or displacement. එතකොට අපිට base point එක දෙන්න පුළුවන් නැත්නම් කොච්චරක් displacement එක කොච්චරක් එහාට යනවද එහෙම displacement එක දෙන්න පුළුවන්. හරිද? අපිට එහෙම displacement එක දෙනවට වඩා ලේසිම වැඩේ තමයි base point එක දීලා. ඒ කියන්නේ base point එක කියන්නේ අපි කොතනින්ද මේ වෘත්තය ඒ කියන්නේ move කරන්න කොතනින් හරි අල්ලගන්න බෑ. අල්ලගන්නේ කොතනින්ද කියලා තමයි දෙන්නේ. හරිද? දැන් මම base point එක දෙනවා. මේ දැන් ක්ලික් කරලා එතන දෙන්න පුළුවන් නෙමෙයි. 10 10. ඔන්න එතකොට මම base point එක දුන්නා මේකේ කේන්ද්‍රය. හරිද? circle එකේ කේන්ද්‍රය. දැන් ඔය base point එක දෙද්දි මූලය කල්පනා කරන්න ඕනේ. හරිද? දැන් මට මේක අරන් යන්න ඕනේ මේකේ මැදටනේ. නේ? දැන් මම මැද හොයාගන්නේ කොහොමද? නේ? දැන් මැද ගන්න අමාරුයි. දැන් මට මෙහෙම කොහේ හරි තියන්න වෙනවා. මේකේ හරියට මැද තියන්නත් දැන් මෙයා ස්නැප් කරගන්නෙත් නෑ. හරිද? එක්කෝ මෙහෙම ගිහලා මෙහෙම දැන් මෙතන නම් මේ ලයින් එකේ මැද නිසා ඒක ස්නැප් කරලා මොකක් හරි කරලා ගන්න පුළුවන්. දැන් මේක එහෙමනම් හරියට මැදක් ගන්න බෑ මේ පැරලල් ඒවයි ඔය එක එක ඒවා ස්නැප් වෙන්න ගන්නවා. එතකොට කරන්නේ මම ආයේ move tool එකෙන් අයින් වෙනවා. ඒකලා ආයේ move tool එකට යනවා. හරිද? select objects මේ object එක select කරා enter කරා. අපි අල්ලගමු මේ circle එක මෙතනින් අල්ලන්නේ නැතුව. හරිද? මෙන්න මෙතනින් අල්ලමු origin එකේ. මේ දැන් මම මේ origin එකේ තියෙන ලක්ෂ්‍ය මෙතන තිබ්බොත් මොකද? මෙන්න මේ කට්ටි. වැඩේ හරිනේ. තේරුණාද? මම circle එකේ කේන්ද්‍රයෙන් අල්ලන්නේ නැතුව කෙලින්ම කරේ මොකද්ද? circle එක select object circle එක දුන්නා. එන්නේ අර අපිට දැන් මේක අල්ලන්න මේ circle එකේම කොහෙන් හරි ඕනේ. දැන් මෙතනිනුත් පුළුවන් ඕන. මේ උඩ ලක්ෂයෙන් අල්ලලා ඒක මෙතෙන්ට ගෙනත් දුන්නත් හරි. නේ? මං හිතනවා තේරෙන්නේද කියලා. එතකොට move tool එක use කරද්දී අපි කපටි වෙන්න ඕන ටිකක්. වෙලාව විතර කරගන්න කොතනින්ද අල්ලන්නේ කියලා. දැන් ඒ කියන්නේ circle එකෙන්ම ඇදගෙන ඇවිල්ලා ඔයාලට ඊට පස්සේ තියාගන්න බෑ හරියටනේ. දැන් මෙතනින් එල්ලුවට පස්සේ ඔයාලා දන්නවනේ මේ විශේෂ ස්ථානයන්නේ. ඕක මෙතෙන්ට ආපුවාම අර circle එකේ අර තිබ්බ දැනම අර කොටුවේ මැදට එනවා. මෙතෙන්ට අරන් ගියොත් ඒ තිබ්බ දැනම මෙතන මැදට එනවා. ඔහොම නේ. එතකොට ඒකයි කපටි වෙන්න ඕනේ කියන්නේ move tool එක use කරද්දී හරි. නැත්තම් නිකන් ඔයාලට මේ move tool එක අරගෙන select object දීලා කේන්දරෙන් ගිහලා මෙහෙම ගිහිල්ලා අනාථ වෙනවා කොහෙන්ද තියන්නේ නේ. එන ප්‍රශ්නේ ඊට පස්සේ මේක හරියට මැදට ගන්න. එතකොට ওই වගේ තැන්වලදී එතකොට දැන් දොරක් එහෙම වෙන තැනකට අරන් යනවා නම් ඔයා දොරේ අර උළුවස්ස මුල්ලෙන් අල්ලගන්න. ඒකලා අර මුල්ලට ගිහිල්ලා තිබ්බ හැකිනේ කොහේවත් නැති මේ මැදින් අල්ලලා තියන්න අමාරුයිනේ. එතකොට ඒ වගේ දැන් මේ හරිද? විශේෂ තැනකින් අල්ලගන්න බලන්න ඒක හරි. එතකොට ඔයාලට වැඩ කරන් යද්දී ඒ වගේ දැන් හිතන්නකෝ copy tool එකේදී මේක පට්ටම ලේසි. හරිද?
මූ ටූල් එකටත් වඩා අපිට කොපි ටූල් එක වෙනවනේ. දැන් මම දැන් මේ සර්කල් එක ගේනවා නම් හරිය මැදකට මේක නම් අල්ලගන්න තැනක් නැහැ අපිට මේ තැනක් දෙන්න වෙනවා. හරිද? මේක මොකේකටවත් සාපේක්ෂව අර මේක මැදට ගන්න අමාරුයි. ඒතකොට මේක මැද හොයාගෙන මේක දෙන්න වෙනවා. හරි. ඊට පස්සේ ඕකයි මූ ටූල් එකේදී වෙන්නේ අපිට ඕන ඔබ්ජෙක්ට් එකක් දැන් ලයින් එකක් වුණත් කමන්නේ. ලයින් එක මෙහෙම ගහලා හරිද? මූ ටූල් එක ගත්තා. සිලෙක්ට් ඔබ්ජෙක්ට් මම දෙනවා මෙන්න මේ ලයින් එක එන්ටර් කරනවා. ඊට පස්සේ මම දැන් බේස් පොයින්ට් එක ගන්නවා මෙතනින්. හරිද? මෙහෙම අරන් ගිහලා අපට ඕන දෙනින් තියා ගන්නවා. හරි. කාගේ හරි මයික් එකක් ඔන්න නවන්නේ. හරිද? ඊට පස්සේ මූ ටූල් එක මම ඕනනම් ආයෙ පාරක් කරන්නම්. එම් අකුර ගැහුවා. මූ කරා. ඊට පස්සේ යා මුලින්ම ඉල්ලන්නේ ඔබ්ජෙක්ට් එක මොකක්ද කියලා ඉල්ලනවා. ඔබ්ජෙක්ට් එක දීලා එන්ටර් කරනවා. ඊට පස්සේ යාව කොතනින්ද අල්ලන්නේ කියලා අපට ඕන දෙනින් දෙන්න බලන්න. මෙහි තනක්මත් කමන්නේ ඔය. ඒතකොට හයිරින් වෙනවා ඩිස්ප්ලේස්මන්ට් එක කොච්චරද යන්නේ පටන් ගත්ත තැනින්. හරිද? ඒක අරන් යන්නත් පුළුවන්. හරිද? අපිට කැමති දැනින් තිබ්බා. මේක කරා. හරි. ඒතකොට ඕකයි මූ ටූල් එකේ සිද්ධිය. මහ ලොකු දෙයක් නෑ. ඉස්සෙල්ලාම මූ ටූල් එක ගත්තට පස්සේ මුලින්ම අහන්නේ ඔබ්ජෙක්ට් එක. මොකද්ද මූ කරන්න ඕනේ. ඊට පස්සේ කොතනින් අල්ලලාද අදන් යන්නේ. හරිද?